අය මේ පොඩි උදව්වක් නම් ඉල්ලුවට කමක් නැද්ද? ඈ? පොඩි උදව්වක් ඉල්ලුවට කමක් නැද්ද? මේ මං පර්ස් එක ගෙදර දාලා ආවිල්ලා මගේ ඔළුව මාර විදිහට රිදෙනවා. මට සිද්ධාලේපයක් අරන් දෙන්න පුළුවන් නම්. මේ ළඟ කඩයක් තියෙද? ළඟ මේ ෆාමසියක් තියෙනවා. ඒකෙන් සිද්ධාලේපයක් පුළුවන් නම් අරන් දෙන්න. මං පැනඩෝල් එකක් බිව්වා. ඒකට හරියන්නේ නෑ ඔළුව එක කොහොමද? කීයද ගාන? මං දන්නේ නෑ අයියේ මං හිතන්නේ 200ක් විතර වෙයි මං දන්නේ. හරියටම දන්නේ නෑ. අයියේ පුළුවන් නම් පුළුවන් අරන් දෙන්න අනේ ගන්නකො මමත් මේ නෙවෙයි මේ මං බස්සේ පහු වෙනවා. ආ? මමත් මේ නෙවෙයි. අයියා අයියා පුළුවන් නම් අරන් දෙන්නකෝ. අනේ අනේ අයියා අරන් දුන්නොත් මට සතුටුයි ඒක. ඇත්තටම. ඔයා ගන්නකො. අයියා අරන් දුන්නොත් මගේ ඔළුව කැක්කුම හොඳ වෙනවා. ඔයත් ඉතින් එන්නකෝ. හරි. මං දැක්කා අයියේ මේ ෆාමසියක් තියෙනවා ළඟ. සිද්ධාලේප ගන්න නේද? සිද්ධාලේපය. සිද්ධාලේපය. කීයද? Thank you. හරි නම් මල්ලි මම අයියා මෙතනට ඇවිල්ලා හරි අයියා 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 මේ මට තප්පරයකින් කියන්නේ ඇයි අයියා මට උදව් කරේ කියලා. මට අයියා අයියා තප්පරේ මං දන්නවා අයියා හදිස්සි ඉන්නේ කියලා. ඔව්. අයියා උදව් කරේ කියන්නේ එක වාර. පස්සේට උදව්වක් කිව්වොත් කරන්න ඕන. හරි. අයියා මට ඇත්තටම සල්ලි තියෙනවා මේක ගන්න. මේ අයියා මේ අයියා කරපු උදව්වට අයියාගේ මනුස්සකමට මට මේක අයියාට දෙන්න ඕනේ. නෑ නෑ පිස්සුද? නෑ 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 අයියා අයියා. නෑ නෑ මම මේ ඔයාට උදව්වක් කරේ. නෑ අයියා මට ඒක දෙන්න ඕනේ. මේ අයියා මට මේ උදව් කරාට. මේකවත් තියාගන්න. පිස්සුද? ඒක බා. අයියා නෑ මේක තියාගන්න අයියා. අයියා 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 දුන්නේ නැත්නම් මම මේක ආ. බොහොම ස්තුතියි අයියා. Thank you. Thank you. මම යනවා මේ බස් එක ආයෙ. හරි. ඔයා මෙහෙද? මම අයියා මාළඹේ. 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 නම ලෝක හොස්පිටල් එකට යන බස් එක කොහෙද දන්නේ නෑ ගාන්නේ නේ. මම දන්නේ නෑ අයියේ. මම මේ ළඟදී ආවෙත් මෙහෙට. හරි. මම මේ පන්ති ගියපු ගමන් ආවේ. අයියෝ කිසිම ප්‍රශ්නයක් නෑ. Thank you. හරි අයියේ බයි..